අයිබෝවන් මං බැලුවමයි මොකද ඊයේ මේ සීනි මට්ටම වැඩි වුණේ කියලා උදේටත් මෙන්න මේක එකක් මම කාපු මේකේ ඇත්තටම බැලුවහම ගොඩක් තියෙනවා කාබෝහයිඩ්‍රේට් මට මේක පටලැවිලා බැලුවට මේගොල්ල කියලා තියෙනවා කාබෝහයිඩ්‍රේට් 50%ක් විතර තියෙනවා ඊළඟට අනිත් එක තමයි මේක මේක නම් ටිකක් කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය අඩුයි මේක මේක ඕට් වල නියුඩ් මේක පාම් පිටි වල නියුඩ් ඒ දෙකම ඒක වෙන්න ඇති ප්‍රශ්නේ කියලා හිතනවා ඉතින් ඒක මම වෙනම බලන්න ඕන මේ ඊයේ සීනි මට්ටමේ ප්‍රශ්නේ වීඩියෝ එකක් ඕනනම් උඩ ඇති ඒක බලන්න ඊළඟට අපි බලමු මේ මට බෙහෙතුත් මං අර මං නිතර ගන්න බෙහෙත නැතුව කොහොමද අපි මම සීනි මට්ටම අඩු කරගත්තේ කියලා. ඉතින් ඔය අද සීනි මට්ටම අඩු වෙන්න මෙන්න මේකත් බලපාන්න ඇති ග්ලයිකොසයිඩ්. මම මේක මිලිග්‍රෑම් 15 15 තමයි ගත්තේ නමුත් අද උදේ බලනකොට ටික සීනි මට්ටම වැඩි නිසා මම එපාර 15ක් අරගෙන බැලුවා 15ක් අරගෙන අඩුුනේ නැහැ ඊට පස්සේ ඒ කියන්නේ 15ක් කියන්නේ ඒක ටැබ්ලට් එක තියෙන මිලිග්‍රෑම් 30 මම ඒක දෙකට කඩලා තමයි හැමදාම බොන්නේ ඊට පස්සේ මම ඒක ආයි ඉතුරු භාගෙත් බිව්වා ඒ කියන්නේ මිලිග්‍රෑම් 30 30ම අරගත්තා මේක මම මේ ඊට පස්සේ ගොඩක් බැලුවා මේක ගැන මම හුඟක් කලින් වීඩියෝ එකක් කරා දැන් අවුරුද්දකට විතර කලින් ඒක ඇති channel එකේ glycoside කියලා search කරලා බලුවටින් මට හිතෙනවා මේක ගැන ටිකක් දීර්ඝව කරන්න ඕන කියලා මේක තියෙන මේක මේ 2024 කරපු වීඩියෝ එකක් ඒකේ කියන හැටියට hypoglycemia ඇවිල්ලා නැහැ කියලා මේක වෙනකොට මේ බෙහෙතෙන් නමුත් glimepiride වලින් ඇවිල්ලා තියෙනවා මේගොල්ලෝ ඉංග්‍රීසි දාලා තියෙන හැටි ටිකක් පටලවා වෙනවා long term intensive use of glycoside was reported to prevent end stage renal disease මේ ඒ කියන්නේ මේ මුත්‍රා මාර්ගයට සම්බන්ධ end stage renal disease කියන්නේ මම හිතන්නේ kidney වෙන්න ඕන ඒක වෙන එකත් අඩු කරනවලු නවත්තනවලු ප්‍රිවෙන්ට් කරනවලු ඉතින් ඒක නිසා මේක ටිකක් හොඳ බෙහෙතක් අපි එච්චර සලකුවා නැති වුණාට මේක බොහොම ලාභ බෙහෙතක් අනිත් එක ඒකයි අනිත් වටිනාකම even mild impairment of renal function increases the incidence of hypoglycemia on glimepiride මේ glimepiride කියන එකත් මේ જાතියෙම බෙහෙතක් තමයි ඒකත් සමහරට ලංකාවේ ටිකක් ප්‍රචලිතව පාවිච්චි කරනවා අපේ අයියා කෙනෙක්ත් ඉන්නවා මේක ගන්න මං කිව්වා ඒක ගන්න එපා මේ මං ගන්න එක ගන්න කියලා ග්ලයිකොසයිඩ් නමුත් ඉතින් එක එක අයගේ මත එක එකනේ ඉතින් ඒක නිසා ඉතින් මේකෙන් හයිපෝග්ලයිසීමියා වෙන එක අඩුයිලු but not on high glycoside MR කියන්නේ අර modified release කියන එක එන්කත් තමයි මම ගත්තේ ඒ කියන්නේ ඒක රිලීස් වෙන්නේ ටික ටික මේකේ තව ගොඩක් රිසර්ච් මම මේක හොයාගත්තා මේ ඩයිමයික්‍රෝන් කියලා විකුණන්නේත් ඒකම තමයි ඒ බෙහෙතම තමයි මේකත් ටිකක් පරණ එකක් මේක ඇත්තටම මේ ඕස්ට්‍රේලියාවේ ආණ්ඩුවට මේ බෙහෙත අනුමත කරගන්න දීපු ලිපියේ කොපියක් ඒකයි මේ තැන් තැන් වල කොටු කොටු ගහලා තියෙන්නේ අපි මේ 3-4 ගැනම අපි ටිකක් කතා කරමු තව මේ PubMed කියන්නේ මේ ඇමරිකාවේ මේ National Library of Medicine medicine ගැන තියෙන library එක මේකත් කියන්නේ මේකෙත් හොඳ තමයි මේක ගැන කියන්නේ ඒකයි මේකේ තියෙනවා පොඩ්ඩක් කියලා එක තැනක ඒ කියන්නේ මේ මේකෙන් ඉන්සියුලින් රිලීස් කරන්නේ මේක ඉන්සියුලින් රිලීස් කරන්න බල කරනවනේ ඒකනේ අපි කියන්නේ එහෙම ඒවා හොඳ නැහැ කියන එක මතේනේ අපි ඉන්නේ අපි නෙමෙයි මම ඉන්නේ නමුත් එහෙම කරන්නේ
ශරීරයේ තියෙන ග්ලූකෝස් මට්ටම අඩුවලු. ඒ කියන්නේ ග්ලූකෝස් මට්ටම අඩු නම් එහෙම එච්චර බල කරන්නේ නැහැ කියන එක වගේ තමයි. ඒ වුණාට මේකට හයිපර්ග්ලයිසීමිය ආයනවා. ඒක මම හොඳටම දන්නවා. තව එකක් තමයි මේක ටික ගාක්ම ලොง ටර්ම් පාවිච්චි කරලා නැහැ. හැබැයි වුණාට මේවා මේ වර්ගයේ බෙහෙත්, ඒ කියන්නේ මේ සල්ෆොන යූරියා කියන වර්ගයේ බෙහෙත් 1930 ගණන් වල ඉඳලා පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඒකත් එක වටිනා දෙයක්. අනිත් එක මේ කවුරු හරි කමෙන්ට් එකක් දාලා තියුණා මේකම තමයි ඩයනිල් කියන්නේ කියලා. නෑ ඩයනිල් කියන එකේ තියෙන ග්ලිබෙන්ක්ලමයිඩ්. මේක අපි කතා කරන්නේ ග්ලයිකොසයිඩ් නේ. එක එක වගේ නම නම් පටල වෙනවා. මං හිතන්නේ එයා දාලා තියුණා එයා මේ ෆාමසිස් කෙනෙක් කියලා. මට මතක හැටියට. ඉතින් ඕකේ අපි යමුකෝ අපේ වීඩියෝ එක ඉවර කරන්න මං හිතන්නේ. ය ඉතින් මේවා ඇත්තරම මේ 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 සල්ෆොන යූරියාස් කියන ඒවා පාවිච්චි කරලා තියෙනවා අවුරුදු 60කට වඩා වැඩි කාලයක්. ඒකෙත් වටිනාකමක් තියෙනවා. අර සමහරක් වෙලාවට අලුතෙන් බෙහෙතක් ආවම ටිකක් ඉතින් මේක හරියටම ඔප්පු වෙනකන් ටිකක් බලාගෙන ඉන්න වෙනවා. සමහර වෙලාවල් තියෙනවා එහෙම බෙහෙත් මාකට් එකට ඇවිල්ලා කාලයක් ගිහිල්ලා ඊට පස්සේ විද්‍රෝ කරලා කරපු අවස්ථාවල්. හොඳම නිදර්ශනය තමයි මං හිතන්නේ තැලිඩමයිට් එකට කියන්නේ. තැලිඩමයිට් කියලා මේ බෙහෙතක් ආවා ඉස්සර අර කවුරු හරි ගෑනු කෙනෙක් ළමෙක් හම්බ වෙන්න ඉන්නකොට අර මෝර්නින් සික්නස් කියලා එනවනේ උදේට වමන යන එක. රෝමියෝ එහෙම ප්‍රශ්න ඒ ප්‍රශ්න විසඳන්න බෙහෙතක් හොයාගත්ත කවුරු හරි කම්පැනි එකෙන්. ඒකට කිව්වේ තැලිඩොමයිට් කියලා. ඒක මම ඒක ප්‍රනවුන්ස් කරන හැටි වැරදිද මන් දන්නේ නැහැ. ඒක අන්තිමට පස්සේ ඒක විද්‍රෝ කරගත්තා. මොකද ඒකෙන් තාමත් දැනටමත් තාම දැන් ඒ කට්ටිය ඉන්නවා ඒවා බීලා අම්මා ඒවා බීපු නිසා අංග විකල වෙච්ච තරුණ කට්ටිය. බලමු අපිට සර්ච් කරන්න පුළුවන්ද කියලා. THA තැලි ඔය තියෙන්නේ තැලිඩොමයිඩ් මේ තියෙන්නේ 1950 ගණන් වල. හොඳ වෙලාවට අපේ අම්මා මෙහෙ හිටියේ නැත්තේ. පව් ඉතින් ඒ මිනිස්සු මේ පිටර මේ පින්තූරයක් තියෙන්නේ මේ මේක මේක මේ අර වමනට යන එකට උගුරට එන එක නවත්තන්න හදලා තියෙන බෙහෙතක්. ඒ වුණාට severe birth defects in thousands of children. ඉතින් ඒකයි මම මේක ගැන කතා කරේ. මේක කියන්නේ අර පරණ හුඟක් කල් පාවිච්චි කරපු බෙහෙතක් වුණාම ඒකේ තියෙන වාසිය. මොකද ඒක කාලයක් පාවිච්චි කළා. ඒක අපි දන්නවා මේක මෙන්න මෙහෙමයි වැඩ කරන්නේ. මේකයි මේ වෙයි රිස්ක් එක අර මේ කියලා. දැන් මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔබ ඒකෙන් යම් දෙයක් ඉගෙන ගත්තා නම් ඊළඟට මගේ channel එකට subscribe කරන්න. මේ වගේ තව වීඩියෝ බලන්න. අනිත් එක තමයි මේකට සම්බන්ධ තව වීඩියෝ එකක් ඇති උඩ බලන්න. ඒකත් බොහොම ප්‍රයෝජනවත් වේවි. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.